සුබ දවසක් කියලා ඔයාලට සාදරයෙන් පිළිගන්නවා මදු ස්වීට් හෝම් YouTube channel එකට. ඉතින් මේ තියෙන්නේ අරබ් භාෂාවෙන් නැත්නම් මොරොකන් භාෂාවෙන් බගරීර් කියලා හඳුන්වන රුරම් pancake තමයි. ඉතින් මේක උදේට හොඳ කෑමක්. අපි වැඩි කතා නැතුව ගිහින් බලමු කොහොමද මේක හදන්නේ කියලා. ඉතින් අද මම අරගෙන තියෙනවා රුලන් ග්‍රෑම් 200ක්, පාන් පිටි ග්‍රෑම් 100ක්, මදු උණුසුම් වතුර මිලිලීටර් 600ක්, බිත්තරේ අත්‍යවශ්‍යම නැහැ. ඔයාලට පුළුවන් බිත්තර කන්නේ නැති කෙනෙක් නම් බිත්තර නැති වුණත් මේක හදාගන්න. ඊස් තේ හැන්දක්, සීනි තේ හැන්දක්, ලුණු තේ හැඳි භාගයක්, ඒ වගේම බේකින් පවුඩර් තේ හැන්දක්. ඉතින් ඔන්න මම දැන් මුලින්ම මේ විදිහට භාජනයකට අපේ රුලන් ටික දාගන්නවා. ඊළඟට පාන් පිටි ටික, ඊස්, ලුණු, වගේම සීනි තේ හැන්දක් දාලා මම මේ ටික මේ විදිහට හොඳට කවලම් කරගන්නවා. ඉතින් ඇත්තටම මේ කෑම එක මොරොක්කෝවේ අය කන්නේ උදේට තමයි. ඉතින් ඔයාලට පුළුවන් මේක හරිම ගුණ නිසා මේ විදිහට හදාගන්න. දැන් මම මේකට මද උණුසුම් වතුර මිලිලීටර් 600 මේ විදිහට එකතු කරගන්නවා. දැන් මම මේකට අපේ මේ බිත්තරය මේ විදිහට ටිකක් ගහගෙන අපේ මේ මිශ්‍රණයට එකතු කරගන්නවා. දැන් මේ විදිහට හදාගත්ත මිශ්‍රණය දැන් බ්ලෙන්ඩර් එකක් මාර්ගයෙන් අපි මේක හොඳට බ්ලෙන්ඩ් කරගන්න ඕන. මම දැන් මේ ටික බ්ලෙන්ඩ් කරගෙන එන්නම්. ඉතින් මේ තියෙන්නේ මම හොඳට බ්ලෙන්ඩ් කරගෙන ආවා අපේ බැටර් එක. ඉතින් අපි මේක බ්ලෙන්ඩ් කරන්නේ මේක හොඳට මේ විදිහට ස්මූත් බැටර් එකක් වෙන විදිහට තමයි. ඉතින් ඔයාලට පේනවා ඇති මේක හොඳට බැටර් එකක් විදිහට දැන් තියෙනවා. කලින් වගේ දියාරු ගතිය අඩුයි. ඉතින් මම දැන් තමයි මේකට අපේ බේකින් පවුඩර් ටික දාන්නේ. ඔයාලා දන්නවා බේකින් පවුඩර් දැම්මට පස්සේ ඕන දෙයක් වැඩිපුර කවලම් කරන්නේ නැහැ. ඉතින් ඒක නිසා තමයි අපි මේක බ්ලෙන්ඩ් කරාට පස්සේ අපේ බේකින් පවුඩර් ටික මේ විදිහට දාගන්නේ. දාගෙන මේ විදිහට කවලම් කරගන්නවා. දැන් මේ විදිහට මේ කවලම් කරගත්තට පස්සේ මම දැන් මේ විදිහට භාජනයකින් වහලා මේක මේ විදිහට විනාඩි 15ක් තියනවා. අනිතින් මේ තියෙන්නේ විනාඩි 15කට පස්සේ අපේ බැටර් එක තමයි. ඉතින් ඔයාලට පේනවා ඇති කලින් තිබ්බට වඩා මේක ටිකක් ඝනකම වෙලා දැන් මේක පිපිලා තියෙන්නේ. දැන් තියෙන්නේ අපිට අපේ මේ පැන්කේක් ටික හදාගන්න. ඉතින් මම දැන් අපේ මේ විදිහට මන්න රොටි දෙකේ තමයි රත් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේකට නොන් ස්ටික් භාජනයක් පාවිච්චි කරන්න. ඉතින් මේක දැන් රත් වෙලා තියෙන්නේ. මම මේ වෙලාවේදී මේ විදිහට මෙෂරින් කෝප් එක දාලා මේ විදිහට දාගන්නවා. අන්තිම මේ විදිහට දාගත්තට පස්සේ අපි මේක මේ විදිහට පාට සම්පූර්ණයෙන්ම මේ පාට වෙනකම් මේක හදා ගන්න ඕන. ඉතින් ඒ වගේම අපි දැන් සාමාන්‍යයෙන් තෝසේ ඒ වගේම පැන්කේක් උනත් හදනකොට අපි ඒක තුනී කරනවානේ. නමුත් මේක තුනී කරන්නේ නැහැ පොඩ්ඩක්වත්. අපි ඒ දාපු බැටර් එකේ ඒ විදිහටම මේ සුදු පාට නැති වෙලා මෙන්න මේ වගේ පාටක් එනකම් අපි මේක හදා ගන්න තමයි ඕන. ඒ වගේම මේක දෙපැත්ත දාන්නෙත් නැහැ. ඉතින් අපි දැන් මේක බාගමු. මේ විදිහට අපි ඉතුරු ටිකත් හදාගමු. අනේ ඉතින් මේ තියෙන්නේ අදහස අපි හදාගත්ත අපේ රසම රස රුලන් පැන්කේක් ටික තමයි. ඉතින් මේක රස වගේම ගොඩක් ගුණයි. මොකද රුලන් කියන දේ අපේ ඇඟට ගොඩක් ගුණ දෙයක් තමයි. ඉතින් මේක මොරොක්කන් භාෂාවෙන් වගේම අරබ් භාෂාවෙන් මේකට කියන්නේ බගරීර් කියලා. ඉතින් අපි මේකට රුලන් පැන්කේක් කියලා කොට ඒ කට්ටිය කියන නම තමයි ඒක. ඒ කට්ටිය සාමාන්‍යයෙන් මේක උදේට තමයි ආහාරයට ගන්නෙ. ඉතින් අපිට කැමති විදිහකට අපිට මේක ලංකාවේ විදිහකට අපිට මේක ආහාරයට ගන්න පුළුවන්.
පුළුවන්. උනට එයාලා නම් මේක ආහාරයට ගන්න සාමාන්‍යයෙන් බටර් එක පැණි දාලා තමයි එයාලා මේක උදේ කෑමට ගන්නෙ. ඉතින් මේ වගේ තව රස කෑම තියෙනවා එයාලගෙන් අපිට හදන්න පුළුවන්. වගේම ඒ කෑම හරිම ගුණයි. ඉතින් මම ඔයාලට ඒවා ඉස්සරහටත් අරගෙන එන්න. ඉතින් ඔයාලත් මේක හදලා බලන්න. ඒ වගේම මම කිව්වා වගේ මේක දෙපැත්ත දාන්නේ නැහැ. මේ තියෙන්නේ අනිත් පැත්ත. තනිකර මේ පැත්ත මේ විදිහට වුණාට පස්සේ මේක ලිපෙන් බා ගන්න ඕනේ. ඊට වඩා මේක තියන්නේ නැහැ. මේක හරියම ස්පොන්ජ් එකක් වගේ තියෙනවා. ඔයාලට පේනවා ඇති. මේක හරියම soft. අපේ ලංකාවේ විදිහට අපිට පුළුවන් මේක මස් සොදි ඒ වගේ ඕන දෙයක් එක්ක කන්න. ඉතින් ඔයාලට පුළුවන් මේක හදලා ඉවරලා උදේ කෑමකට හිම හදලා බලන්න. හදලා බලලා මොන හරි ප්‍රශ්න ගැටලු තියෙනවා නම් මගෙන් අහන්න මම ඔයාලට උත්තර දෙන්නම්. ඉතින් මේ වගේ තවත් රස කෑම ඔයාලට පුළුවන් අපේ channel එකට උඩ ගියාමත් බලා ගන්න. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් පුංචි like එකක් දාන්න. තවත් කෙනෙක්ට බලන්න ඕන කියලා හිතනවා නම් මේක share කරන්න. ඔයාගේ වටිනා comment එකත් පහලින් දාගෙන යන්න අමතක කරන්න එපා. අපි ආයෙත් මේ වගේ රස කෑමකින් හමු වෙමු. ඔයාලට සුබම සුබ දවසක්.